ආයුබෝවන්. අපේ ලයිෆ් පේජ් එකේ අපි මේ වෙනකොට මේ ගෝලීය කොටස් වෙළඳපොළ හා ඒ ක්ෂේත්‍රය පිළිබඳව දැනුම, ඒ වගේම අපේ අත්දැකීම් හා යම්කිසි මඟ පෙන්වීමක් ඔබට කිරීමට මේ වන විටත් ඇල්බම් එකක් ඒ අපේ ලයිෆ් පේජ් එක තුළ නිර්මාණය කරලා ඒකේ අපි මේ දක්වා ඒ විෂය පිළිබඳව සාකච්ඡා කරගෙන ආවා. ඒ බව අපි කලින් ඔබට දන්වලා තියෙනවා. ඉතින් ඒක තමයි අපේ ලයිෆ් පේජ් එකේ තියෙන Trading Wizards Trade Gain කියන ඇල්බම් එක. එතකොට ඒ ඇල්බම් එකේ මේ මූලික විෂය ක්ෂේත්‍රය, මූලික විෂය පිළිබඳව අපි ඔබව දැනුවත් කිරීමෙන් පසු ඊළඟ කොටස විදියට ඊළඟ ඇල්බම් එක ඔන්ලයින් ට්‍රේඩින් කියන මාතෘකාව යටතේ අපි ආරම්භ කරලා තියෙනවා. මේ ඒ ඇල්බම් එකේ ඔබට ඒ බව දැනුම් දෙන අප්ලෝඩ් එක නැත්තම් කන්ටෙන්ට් එක. එතකොට මේ ඇල්බම් එකේ අපි මූලික ඉදිරිපත් කිරීමක් නැත්තම් දැනුවත් කිරීමක් තමයි මඟ පෙන්වීමක් නැත්තම් මේ ඔන්ලයින් ට්‍රේඩින් කියන විෂය පිළිබඳව ඔබට යම්කිසි පැහැදිලි කිරීමක් තමයි සිදු කරන්නේ. ඒක මූලිකම පැහැදිලි කිරීමක්. එතකොට ඔබට මේ ඇල්බම් එකේ කන්ටෙන්ට් හරහා අපි ආරාධනා කරන්නේ අපේ WhatsApp channel එකට සම්බන්ධ වෙලා එතනින් එහාට අපිත් එක්ක මේ විෂය පිළිබඳව ඔබට ඉගෙන ගන්න, ඒ වගේම එකට වැඩ කරන්න අවස්ථාව ලබා ගන්න අපගේ කමියුනිටි එකට එකතු වෙන්න අපි චැනල් එක හරහා ඔබට ඉදිරිපත් කරන WhatsApp group හරහා. ඉතින් ඒ හරහා තමයි අපිට පුළුවන් ඔබත් එක්ක මේ ඔන්ලයින් ට්‍රේඩින් කියන මේ ව්‍යාපාරික චාරිකාව ඉදිරියට ගෙනියන්න. මොකද ඒක දැනුම, අත්දැකීම් හා ඒ වගේම ක්‍රමෝපායන් එකට එකතු කරලා ඒවයි සම්මිශ්‍රණයකින් තමයි ඉදිරියට යන්න ඕනේ. ඉතින් ඒක නිසා වඩා ප්‍රායෝගික මුහුණුවරකින් යන්න ඕනේ. අපිට මේ ඇල්බම් එකකින් පුළුවන් මූලික හැඳින්වීමක් කරන්න විතරයි. අත්දැකීම් ලබා ගන්න. ඒ කියන්නේ දැනුම, අත්දැකීම් හා ක්‍රමෝපායන් දැනගන්න අපි එකට වැඩ කරන්න ඕනේ. ඒ නිසා තමයි අපි ඔබට මේ අධ්‍යාපනිකව මුලින්ම මේ රිසර්ච් එක කරලා පසුව අපත් එක්ක අපගේ මඟ පෙන්වීම සමග නෑ අපි කරන දේවල් අපි ඔබත් එක්ක ෂෙයා කිරීමත් එක්ක අපි ඉදිරියේදී අපි බලාපොරොත්තු වෙනවා ඒක වඩාත් විධිමත්ව අධ්‍යාපනික ආයතනයක් විදියටම කරගෙන යන්න. ඉතින් ඒකත් එක්ක එකතු වෙන්නයි ඒ පසුබිමත් එක්ක එකතු වෙන්න අපි ඔබට ආරාධනා කරන්නේ. ඉතින් මේ ඔන්ලයින් ට්‍රේඩින් ඇල්බම් එකත් එක්ක ඔබට පුළුවන් ඉදිරියට යන්න. එහෙනම් බොහොම ස්තුතියි හැමෝටම ජය ප්‍රාර්ථනා කරනවා..